Hi guys, කොහොමද හැමෝටම? ඔන්න කාලෙකින් මම අලුතෙන් මේ ට්‍රිප් එකක් යන්න හදන්නේ. මම යන්නේ මේ පාර නෙදර්ලන්ඩ්ස්. දැන් මේ ටාලින් එයාපෝට් එකේ ඉන්නේ. ටාලින් ඉඳලා ඔස්ලෝ වලට ගිහිල්ලා ඔස්ලෝ වල ඉඳලා තමයි මම නෙදර්ලන්ඩ්ස් යන්නේ ඇම්ස්ටර්ඩම් වලට. තව මගේ ෆ්ලයිට් එක තව පැය දෙකකින් වගේ තියෙනවා. දැන් මම චෙක් ඉන් වෙන්න යන්නේ ඇතුළට. ඔයගොල්ලන්ට මම ආයෙ කතා කරන්නම් ඇතුළට ගිහිල්ලා ඉවර වෙලා මේ එයාපෝට් එකේ. චෙකින් වෙලා එයාපෝට් එක ඇතුළේ ඉන්නේ. මගේ ෆ්ලයිට් එකට තව පැයක් විතර තියෙනවා. ඉතින් මෙතනට වෙලා ඇතුළේ ඉඳගෙන ඉන්නවා. මම දැන් ටාලින් ඉඳලා ඔස්ලෝ වලට යන්නේ. ඊට පස්සේ ආපහු ඔස්ලෝ වල ඉඳලා තව ෆ්ලයිට් එකක් ගන්න ඕනේ ඇම්ස්ටර්ඩම් වලට. මම නෙදර්ලන්ඩ්ස් තමයි යන්නේ. නෙදර්ලන්ඩ්ස් මොකටද යන්නේ කියලා මම දැන් ඔයගොල්ලන්ට කියන්නේ. ඒක වීඩියෝ එකේ ඉස්සරහට කියන්නම්. එහෙනම් මම අපහු ඔස්ලෝ වලට ගියාට පස්සේ ඔයගොල්ලන්ට කතා කරන්න. Good morning හැමෝටම. දැන් මම ඔස්ලෝ එයාපෝට් එකේ ඉඳලා මේ ඇම්ස්ටර්ඩම් වලට යන්න හදන්නේ. මගේ ෆ්ලයිට් එක දැන් තව පැයකින් තියෙනවා. පොඩ්ඩක් නිදාගත්තා මේ පැත්තකට වෙලා. දැන් මම ෆ්ලයිට් එක නගින්න යන ගමන් ඉන්නේ මේ තව පැයකින් තියෙනවා. ඇම්ස්ටර්ඩම් වලට යන්න පැය එකමාරක් දෙකක් වගේ යනවා. ඇම්ස්ටර්ඩම් වලට ගිහිල්ලා ඉවරලා මම ආයෙ ඔයගොල්ලන්ට කතා කරනවා.
guys, I'm back. දැන් මම මේ ඉන්නේ ඇම්ස්ටර්ඩම් සෙන්ට්‍රල් එකේ. මම කලින් ගියා මගේ බෑක්පැක් එකයි බෑග්ස් ටික තියලා එන්න මේ මට කවුච් සර්ෆින් එකෙන් හොස් කෙනෙක් හම්බුණා ඇම්ස්ටර්ඩම් එකේ ඉන්න අද රැට. මම බෑග් ටික තියලා ආවා. එතනින් දැන් පොඩ්ඩක් මේ වටේ ඇවිදින්න යන්නේ. මම දැනගත්ත මෙතන ෆෙරි බෝට් ටුවර් එකක් තියෙනවා කියලා. මෙතන සිටි එක වටේ බලන්න යන්නේ. බෝට් ටුවර් එක යන්න කියලා හදන්නේ දැන්. ඔයගොල්ලන්ට මම ඒක පෙන්නන්නම් වටේ. අද දවස් නම් ඉච්චර හොඳ නෑ මේ වහින්න වගේ. කොහොම වුණත් කමන්නේ මේ මම ඔයගොල්ලන්ට පුළුවන් විදියට වීඩියෝ එක කරලා පෙන්නන්නම්. ටුවර් එක යන්න මම ටිකට් එක ගත්තා දැන්. 6ක ගයිඩඩ් ටුවර් එකක්. එකට යුරෝ 13.50ක් ගියා. තව විනාඩි 10කින් බෝට් එකට නගින්න යනවා. ඔයාලට මම ඒක පෙන්නන්නම් මේ යනකොට. එතනට ගිහිල්ලා ඉවරලා ආයෙ කතා කරන්නම් මම. බෝට් එක ඇතුලේ ඉන්නේ මේ සර්ටිෆිකේට් බෝට් එක යන්න පටන් ගන්නවා මේ ටුවර් එකක් මේ කැනල් එකේ වටේ යන්නේ බෑක් ටුවර් එකක් ඔයගොල්ලන්ට පෙන්නන්නම් යන හැමතැන ටිකක්ම ඔඩියෝ ගයිඩ් එකක් එක්ක යන්නේ මේ ඒකෙන් කියන ඒවාත් එක්ක විස්තරයකුත් කරන්න බලන්න.
ටුවර් එක ගිහිල්ලා ඉවර වෙලා දැන් මේ දවල්ට කණ්ඩ යන ගමන්. ඒතර බෝට් ටුවර් එක මාර ලස්සනයි. මේ බිල්ඩින් එක මාර කලර්ෆුල්. දැන් මම දවල්ට කාලේ ඉවර වෙලා මේ සිට් ටුවර් එකක් තියෙනවා ෆ්‍රී. ඒකට යන්න කියලා බැලුවේ. ඒකෙදිත් ඔයගොල්ලන්ට පෙන්නන්නම් මේ මම යන තැන් ටික. දවල්ට කාලා එහෙම ඉවර වෙලා දැන් මම මේ යන්නේ මෙතන තියෙනවා මේ ඇල්බර්ට් කියුප් මාකට් කියලා එකක්. ඒක තමයි මේ නෙදර්ලන්ඩ් ඇම්ස්ටර්ඩම් වල තියෙන විශාලතම ස්ට්‍රීට් මාකට් එක. එතනට මේ ඇවිදගෙන යන ගමන් මීටර 300ක් විතර තියෙනවා. එතනට ගිහිල්ලා ඉවර වෙලා මම ඔයගොල්ලන්ට පෙන්නන්නම් එතන මේ මොනවද තියෙන්නේ කොහොමද මාකට් එක කියලා. දැන් තමයි ටිකක් අවු ආවේ. මම හිතුවා වහී තමයි කියලා. වෙලාවට වැස්සේ නැහැ. අතන්ට මාකට් එකට ගිහිල්ලා අප් පෙන්නන්න ආයෙත් ඔයගොල්ලෝ. ඔයගොල්ලන්ට එපෙන්නේ මේ මාකට් එක තමයි. තවත් ඉස්සරහට ඇවිදන් යන්න තියෙනවා ගොඩක්. මේ ස්ට්‍රීට් ෆුඩ් කඩ තියෙනවා. එතකොට තව ඇඳුම් කඩ තියෙනවා. කේක වර්ගයේ කඩ තියෙනවා. මේ ගොඩක් දිගයි මාකට් එක. මේකේ දිගටම ඇවිදගෙන යන ගමන් ඉන්නේ. ඒ අතරතුරේ මම ඔයගොල්ලන්ට වටේ පෙන්නන්න. පොඩක් වැටෙනවා. ඉන්න මේක දාග උඩ් එක දාගත්තා. ඊළඟට තව පැයකින් විතර තියෙනවා සිටි ටුවර් එක. ඒකට යනවා මම. දැන් මෙතන මාකට් එක බලලා ඉවරයි. වැස්ස ටිකක් වැඩි කරා. පැත්තකට වෙන්න ඕනේ නැත්නම් නාන්න වෙන්නේ. වෙදර් එක නම් ඉතරම හොඳ නෑ මේ. ගොඩක් අවුත් මෙතනටලා ටිකක් වෙලා ඉඳලා පස්සෙම යනවා මේ සිටි ටුවර් එක පටන් ගන්න තැනට. එතනට ගිහිල්ලා ඉවරලා උගන්ට ආයෙම කතා කරන්න. මේක තමයි මෙට්‍රෝ එක. මේ මෙට්‍රෝ එකේ මම දැන් යනවා මේ සෙන්ටර් එකට ආපහු. එතනට ගිහිල්ලා ඉවරලා ඔයගොල්ලන්ට කතා කරන්න.
C'est bon.